Galaxy A series එකේ A10 model එක unboxing video එකක්. ඉතින් අපි බලමු මොනවද මේ box එකේ අන්තර්ගත වෙන්නේ කියලා. ඒ වගේම ඊට කලින් බලමු මොකද්ද මේ device එකේ specifications කියලා. මේකේ infinity display එකක් තියෙන්නේ. කැමරා දෙකක් තියෙනවා. back cam එක 13 megapixel, ඒ වගේම front cam එක 5 megapixel. ඒ වගේම මේකේ slim design එකක් තියෙනවායි කියලා සඳහන් කරලා තියෙනවා. 4G LTE network එක support කරනවා. ඒ වගේම octa core processor එකක් අන්තර්ගතයි. මේකේ display size එක 6.2 inch display එකක්. 32GB internal memory එකකුත් 2GB RAM එකකුත් මේකේ අන්තර්ගත වෙනවායි කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි බලමු මේක unbox කරලා මොනවද මේක ඇතුලේ තියෙන්නේ කියලා. මේකේ උඩ අපිට මේ වගේ box එකක් තියෙනවා. මේක ඇතුලේ warranty cards ඒ වගේම device එක පිළිබඳව අපිට quick guide එකක් තියෙනවා. මේ තියෙන device එක මේක blue color device එකක්. ඔයාලට මේක colors දෙකකින් ගන්න පුළුවන්, blue color ඒ වගේම black color විදිහට. ඉතින් package එකේ මේ විදිහට headphones තියෙනවා. ඔයාලා දකින්න normal headphones දෙකක් මේකේ අන්තර්ගත වෙන්නේ. 3.5 mm jack එකක් එක්ක. ඊළඟට මේ වගේ charging cable එකක් තියෙනවා. ඒ වගේම charging dock එක තියෙනවා. මේ charging dock එක fast charging support කරන්නේ නැහැ. normal charger එකක්. ඒ වගේම SIM ejecting tool එක තියෙනවා. ඉතින් මේ දේවල් තමයි box එකේ අන්තර්ගත වෙන්නේ. අපි දැන් බලමු device එක කොහොමද කියලා. device එකේ මේ විදිහට protective sticker එකක් අලවලා තියෙනවා. මේ තියෙන ඔයාලට device එක unbox කරාට පස්සේ ඉතින් device එක මේ වගේ ලස්සන premium look එකක් තියෙනවා. අපි බලමු device එක on කරලා. ඉතින් මේකේ basic setup එක මේ විදිහට හදා ගන්න ඕනේ. මම ඒ ටික skip කරන්නම්, fast forward කරන්නම්. ඔයාලට පේනවා ඇති front එකේ front cam එක තියෙනවා. මෙතන පොඩි V cut notch එකක් තියෙනවා. ඒ වගේම මේකේ bezels ගොඩක්ම අඩුයි. මේක 6.2 inch display එකක් තියෙන්නේ.
බැක් සයිඩ් එක ගත්තොත් එහෙම මෙතන කැමරා එක සහ LED ෆ්ලෑෂ් එක තියෙනවා. මේක 13 මෙගාපික්සල් කැමරා එකක්. ඒ වගේම මෙතන තියෙනවා ස්පීකර්ස් 3.5 mm headphone jack එක, ඒ වගේම USB micro USB charging port එක, ඒ වගේම microphone එක, power button එක, volume keys, volume up volume down keys, ඒ වගේම top එකේ තියෙනවා noise cancellation microphone එක. මේ පැත්තේ තියෙනවා ඔයාලට පේනවා ඇති SIM card tray එක. ඉතින් මේ ෆෝන් එකට අපිට SIM card දෙකක් දාන්න පුළුවන්. ඒ වගේම micro SD card එකක්, memory card එකක් දාන්න පුළුවන්. එකම SIM tray එකේ තමයි මේ ඔක්කොම ටික දාන්න තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එකේ රන් වෙන user interface එක වෙන්නේ One UI කියන user interface එක. ඒ වගේම Android 9.0 Android Pie කියන Android version එක රන් වෙනවා. මේක 6.2 TFT display එකක් තියෙන්නේ. මේක One UI OS එක තියෙන නිසා ඔයාලට සාමාන්‍ය අනිත් ෆෝන්ස් වල දකින්න තියෙන ඔප්ෂන් සෑහෙන ප්‍රමාණයක් මේ A10 ෆෝන් එකේ දැක ගන්න පුළුවන්. මේ ෆෝන් එක සාමාන්‍යයෙන් වෙළඳපොලේ වටිනාකම 19300ක් පමණ වෙනවා. ඔයාලට කම්පැනි වොරන්ටිත් එක්ක මුදලට අරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකේ night mode එක දැක ගන්න පුළුවන්. ඕන night mode set කරන්න පුළුවන්. ඒ වගේම security features විදිහට facial recognition option එක තියෙනවා. ඉතින් ඒ නිසා ඔයාලට පහසුවෙන්ම ෆෝන් එක මේකේ fingerprint එකක් අන්තර්ගත වෙන්නේ නැහැ. නමුත් ඔයාලට facial recognition feature එක add කරගත්තට පස්සේ සෑහෙන ප්‍රොටෙක්ටිව් මේක පාවිච්චි කරන්න පුළුවන් ෆෝන් එක. ඒ වගේම easy unlock කරගන්නත් පුළුවන්. අලගේ face එකට direct කරගත්තාම. ඉතින් මේකේ software version එක විදිහට Android version 9.0 එහෙම නැත්නම් Android version 9 ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම One UI version 1.1 මේකේ භාවිතා වෙනවා. A series එකේ ගන්න පුළුවන් අඩුම ෆෝන් එක තමයි A10 ෆෝන් එක. නමුත් මේ ෆෝන් එකේ අනිත් සියලු performance එක බලද්දී මේක හොඳ තත්ත්වයක තියෙනවා. අඩුම මුදලකට ගන්න පුළුවන් හොඳම ෆෝන් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඉතින් මේකේ බැටරි ලයිෆ් එක මේකේ මිලිඇම්ප් 3200ක බැටරියක් තියෙන්නේ. සාමාන්‍යයෙන් ඔයාලට සම්පූර්ණ වැඩ කරන කෙනෙකුට දවසක සම්පූර්ණ කාලයක් මේකේ වැඩ කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් ස්ටෑන්ඩ් බයි ටයිම් එක ගත්තොත් එහෙම දවස් 2කට වඩා මේකේ බැටරි ලයිෆ් එක තියාගන්න පුළුවන්කමක් තියෙනවා. මේකේ One UI ඉන්ටර්ෆේස් එක නිසා කැමරාව ඒ වගේම අනිත් සියලු දේවල් හොඳටම ඔප්ටිමයිස් කරලා තියෙනවා. ඉතින් ඔයාලට අඩුම මුදලකට වැඩිම ප්‍රතිලාභයක් ලබා ගන්න පුළුවන් ෆෝන් එකක් විදිහට Galaxy A series එකේ මේ A10 කියන මූලික ෆෝන් එක හඳුන්වලා දෙන්න පුළුවන්. ඔයාලා තවමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ වීඩියෝ එකට පහලින් තියෙන රතු පාට subscribe button එක උඩ click කරන්න. ඒ වගේම මම අලුතින් දාන වීඩියෝස් ගැන notification එකක් ඔයාලගේ ෆෝන් එකට ගෙන්න ගන්න කැමති නම් මේ subscribe button එකට එහායින් තියෙන bell icon එක උඩ click කරන්නත් අමතක කරන්න එපා.